දැන් බලන්න මේ පින්නතුන්ට මේ ලෝකේ ජීවත් වෙන්න පුළුවන් සේරම සුන්දර රටාව මේකේ නැද්ද? තියෙනවා. තියෙනවනේ. මාර ගේම් එක ගන්න ජීවත් වෙන්න දෙන්නේ. ඉතින් බලන්න very simple නේ. මොකද්ද කරන්න ඕන? සියලු සත්වෝ සුවපත් වේවා කියලා කල්පනා කරා. ඊළඟ දේ තමයි මොකද්ද? තුවටං චිත්තං සමාධියති. මෛත්‍රිය ඔබ පුරුදු පුහුණු කරන්න ඔබේ හිත සමාධිමත් වෙනවා වෙන් කළා දෙන්න. කවුද කියන්නේ? මෛත්‍රිය. ඔබ මාව වඩන්න සුවසේ නිදා යනවා. සුවසේ අවදි වෙනවා. නපුරු සීන පේන්නේ නැහැ. මේ ඊළඟට මූණ ප්‍රසන්න වෙනවා. මනුස්සයන්ට ප්‍රිය වෙනවා. අමනුස්සයන්ට ප්‍රිය වෙනවා. දෙවියන්ගෙන් ආරක්ෂාව ලැබෙනවා. වසවිස ගින්නෙන් සතුරු විපත් වෙන්නේ නැහැ. හිත සමාධිමත් කරලා දෙනවා. තාම මොනවද වෙන්නේ? නමේ හරියද? ඊට පස්සේ බම්බලෝ. ඊට පස්සේ දෙවියන් දැන් මේ ඔක්කොම ප්‍රතිඵල ලැබෙන්නේ කොහෙදද? මරුණට පස්සේ. මරුණට පස්සේ නෙමෙයි මොකද්ද? මැරෙන්න කලින්. එහෙනම් මේ හැම දෙයක්ම Tamanට ලාභ ලැබෙන්නේ ජීවතුන් අතර ඉන්න කාලෙදී. මොකක් කරන කාලෙද? ජීවත් වෙන කාලේ. එහෙනම් පින්නතුනේ දැන් අපි සුවසේ නිදා ගන්න මොනවද කරන්නේ? සුව නින්දට ලයන්කෝ. දැන් ඒක ගෙනාවා කියලා සුවසේ නින්ද යන හවස තරහෙන් හිටියනම් දෙන්න දෙමහල්ලෝ. නින්ද යන්නේ. එහෙනම් සුව නින්දට ලයන්කෝනේ මොකද්ද? මෛත්‍රී නැමැති වතුර. ඊළාට පින්නතුනේ මොකද්ද? උදේ පිබිදීමට බාත්රූම් එක. ඒකට යනකොට එපා වෙනෝනේ කොච්චර ලස්සනට හදලා තිබුණත් උදේ පාන්දර ඔකට යන්න වෙනකොට. කොච්චර ලස්ස ගානක් වියදම් කරලා හැදුවත් මොකද්ද වෙන්නේ? එපා වෙනෝනේ ඔකට ගිහලා රටේ වැඩ ටික හොදලා ඔක්කොම කරගෙන එනකොට. එහෙනම් සුව නින්දට මොනවද? මෛත්‍රී. ඊළාසේ අපි කැමති මොන සිහින පේනවටද? සිහිනෙන් හරි කමන්නේ මල් ටිකක් කඩාගෙන බුදුන් ඇඳගෙන චෛත්‍යයක් ඇඳගෙන දිව්‍ය ලෝකෙට ටුවර් එකක් යන්න තියෙනවා. සිහිනෙන්වත් මට ඔබ පේන්නේ මොකද යක්ෂයෝ ප්‍රේතයෝ අමනුෂ්‍යයෝ ඊළඟට නයි පොළොංගු පේන්න එපා. හැබැයි පේන්නේ මොකුද? අන ඇඳුන් නැතුව හිටිය කියාවේ අරක නැතුව හිටිය මේක පේනොත් මොකක් හරි දානයක් දෙන්නේ. ඕකනේ කියන්නේ මොනවා හරි. එහෙනම් සුවසේ සීන දකින්න මෛත්‍රිය කරන්න. ඊළඟ try එක මොකද්ද? ලස්සන වෙන්න. අන්න මෛත්‍රිය. ඊළඟ එක මොකද්ද? හැමෝටම ප්‍රියමනාප වෙන්න. අන්න ඒ වගේ වෙන්න. ඊළඟ try එක මොකද්ද අපි දෙන්නේ? ආරක්ෂාව. සිකියුරිටි එක පින්නතුනේ ගෝල්ඩ් වලින් කියන දිව්‍ය ලෝක හෙවන් එකෙන් ගෙනල්ලා දෙන්නේ. මේ අවන් ගාඩ් අර ගාඩ් මේ ගාඩ් ඕන. ඊළඟ එක මොකද්ද? මුකවා. ඊළඟට පින්නතුනේ ඒ ටිකත් හරි ওই ටිකත් හරි හිත සමාධිමත් කරගන්න ගියාම අනේ හාමුදුරනේ අරහෙ යනවනේ මෙහෙ යනවනේ අරහෙ යනවනේ. ඉතින් මේක කරන්න ටික කාලයක් කරනකොට ඕක හරි යනවා. අන්තිම දේ තමයි පින්නතුනේ අවසානයේ අපි හැමෝටම මුලින් මතක් කරා වගේ මේ ඔක්කොම සැප භුක්ති විඳන් මොකද්ද වෙන්නේ? මැරෙන්න සිද්ධ වෙනවා. අන්නේ මරණාසන්න අවස්ථාවේ මෛත්‍රිය පුරුදු කරපු කෙනා යා මොකද කරන්නේ? සිහි මුලා වෙලා මැරෙන්න දෙන්නේ. සමහර අතපය මොකවාරි කැපිලා කැඩිලා කුණු වෙලා කියලා තියෙන්නේ. නමුත් ඒවා අතපය ඔය කුණු වෙලා. නමුත් එයාගේ හිතට කිසිම ප්‍රශ්නයක් නැහැ. කවුද ඒ රැකලා දෙන්නේ ආරක්ෂාව දෙන්නේ කවුද? මෛත්‍රිය. නිවන අරමුණු කළ රහත් වෙලා නැත්තම් බබලව ගිහිල්ලා උපත සකස් කළා දෙන්නම් කියලා කියනවා. පිළිදොරින් මෙන් 10ක්ම මෙලොවදී ලැබෙන දේවල්. එකයි මරණයෙන් පස්සේ ලැබෙන දේවල් තියෙනවා. එහෙනම් මෙච්චර දැන් අපි මෙච්චර දේවල් පිළිදොරින් ලැබෙන තීදි මේක අත්හරිනවා නම් මොකද්ද වෙන්නේ? අනේ කාලේ වනේ වාසේ වගේ තමයි. නිසා මම මේ මෛත්‍රී භාවනාව දිහා දකින්නේ මෙහෙමයි. දැන් මේ පින්නතුන් ගිහි ජීවිත සාර්ථක කරගන්න නේ බලන්න. දැන් බලන්න හිත සමාධිමත් වුණා ළමයින්ට ඉගෙන ගන්න ලේසිද අමාරුයිද? ලේසි තියෙන්නේ. ලේසි නරමුණු කරන්න ලේසි. මෙන්න මේකයි තියෙන්නේ. පින්නතුනි මේක ලෞකික පැත්තේ උපරිමයටම දියුණු වෙන්න පුළුවන්. ලෞකික ජීවිතේ උපරිමයට යන්නත් පුළුවන්. ලෝකෝත්තර ජීවිතේ අමා මහ නිවනින්ම සැනසෙන්නත් මේ දෙකම ලබා දෙන එකම දේ මොකද්ද? මෛත්‍රිය. ලෞකිකත්වයේ උපරිමත්යන් අපි කොච්චර වැඩ කළා හරි බලාපොරොත්තු වෙන්නේ සුවනින්දාක්නේ. සුවසේ අවදි වීමක් අනිත්‍යයට ප්‍රසන්න. ඕව තමයි අපි හැම දෙයකින්ම බලාපොරොත්තු වෙන්නේ. ඒ සියලු දේවල් මේකෙන් ලැබෙනවා. එහෙනම් ඒක නිසානේ කියන්නේ ඌරොන්ට මේවා රහ නැහැ. මැරිලා වැඩ කළා කොහොම හරි තමයි මුණ ප්‍රසන්න කරගන්න ඕන. තරන්න දෙයක් නැහැ ඉතින්. මොනව කරන්නේ? ඉතින් මේ හැම දෙයක්ම පින්නතුන් කියා දෙන එක මිනිස්සෙක් හරි ප්‍රයෝජනෙ ගත්තොත් එයාට මේවා ලැබෙනවා. ඊළඟ තමයි මෙන්න මේ තියෙන මේවා කවුරු හරි කරනවා නම් මෙන්න මේ 10 11 Tamanට පේන තැනක ගහගන්න. මොකද එතකොට එයාට නැවත මේක කිරීමේ ආසාවක් ඇති වෙනවා. ඊළඟට දවසක් ගිහලා සුවපත් වේවා කියලා ලබන සතිය ඇවිල්ලා කියන්න එපා. හාමුදුරුවෝ මට සොඳුරු සීන පේන්නේ නැහැ කියලා. පේන්නේ නැහැ, එහෙම පේන්නේ. කොහොමද මේක කරන්න ඕන? යානි කතාය. වත්තු කතාය. අනුචිතාය. පරිචිතාය. සුසුමාරද්දාය ආකාරයට දිනු වෙලා තියෙනවා. යානි කතාය කියන්නේ යානාවක් වගේ පුරුදු වෙලා තියෙනවා. අපිට මතකයි නම් පිනතුනේ මුලින්ම අපි බයිසිකල් පැදපු කාලේ බයිසිකල් පැද්දන මුලින්ම පදින්නේ කොහේ පැටල් එකේ පදින්නේ. තව එකෙනෙක්ට අල්ල ගන්න දීලා පැටල් ගහන. ඊට පස්සේ කොහමද පදින්නේ? ඊට යට පොල්ලෙන් දාලා කාට හරි කෙනෙක් අල්ල ගනින් කියලා කොහොම හරි. ඒකත් හරි. ඔය ටික කාලයක් පැද්දලා ඊළඟට මොකද කරන්නේ? උඩ පොල්ලෙන් දාලා බොහොම මාරුවෙන් පදින්න. ඒක කාලයක් පැද්දලා පස්සේ මෙන්න යකෝ හැන්ඩල් එකත් අත්තලා යනවා. මෙන්න බයිසිකලේ උඩ දානවා.
එහෙනම් අපි මුලින් කොහමද පුරුදු වුනේ? පැටල් ගහලා. ඒ නිසා ඒ බයිසිකල් පදිනවා හා සමානමයි මේක. මුලදී අර යන ගමන් එන ගමන් පොඩ පුරුදු වෙලා පස්සේ බලවත් වුණාම අන්න අර යානාවක් වෙනවා. කවුරු හරි ඩ්‍රයිවිං පුළුවන් නම් ඩ්‍රයිවිං මුල් කාලේ පුරුදු වෙන හැටි කල්පනා කරලා බලන්න. මුලින්ම ගියර් එකට කකුල තියලා ක්ලච් එකට තියාගන්න බය, සුක්කාන මල්ලන්න බය. ඒක දාන්න. ඔහොම කළා අන්තිමට මොකද වෙන්නේ? යනව නෙවෙයි ඉතින් පිඹිනවා. එයා කාටම යානාව පුරුදු වුණාට පස්සේ තනි ඇඟිල්ලෙන් ගෙනියන කිසි ඕන භාවනාවක් ඔබේ හිත එකඟ කරලා දෙන්න. ඔබ දන්නවා පින්නතුනි ලෞතුරා ත්‍රියේ බලෙන් ওই තෑගි ලැබෙනවා මිසක් අපේ බලයට ඕවා ලැබෙන්නේ නැහැ. මෛත්‍රිය නැති වෙලාවට ඕන දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ තිට්ටං චරං නිසින්නෝවා සයනෝවා යාවතස්ස විගතමි. යන ගමන් එන ගමන් වාඩි වෙන ගමන් නිින්දට යනතුරු මෛත්‍රියෙන් වාසය කරන්න. නිසා ඒක පින්නතුනි ඒ වගේ සිදුවීම් ඇවිල්ලා තර්ක ප්‍රශ්න ආවොත් ඒක Tamanට නොතේරෙනකම. නමුත් ඒ ධර්මයේ වරදක් නෙවෙයි. ඒ නිසා මේ මෛත්‍රිය මේ තෑගි ටික ලබා දෙන්නේ ඔබේ බලයකට නෙවෙයි. කාගේ බලයක්ද? මෛත්‍රියේ බලය. රාජසිංහ රජුරුවන්ගේ බලය නෙවෙයි කාගේද? මේන පින්නතුන්ගේ බලය නෙවෙයි මෛත්‍රියේ බලය. ඒ මෛත්‍රියේ බලනුයි කියලා වෙන්නේ. මෛත්‍රියේ බලය නැති අන්නේ තත්ත්වෙදී තමයි මේ ප්‍රතිඵල උදා වෙන්නේ. ඊට මේ පින්නතුනි 20 අසංකේය කල්ප ලක්ෂයකට කලින් එහාදී හිතා ගන්නවත් පුළුවන් කම නැහැ. මේ වගේ ඒවා 20ක් 101.120ක් හිතන්න පුළුවන්ද? අන්නේ පෘථුවේදී පින්නතුනි ඒක බිස්නස් කරමින් තමයි අපේ බෝසතාණන් වහන්සේ ජීවත් වුනේ. හිතන්න බෑ. ඒ ආකාරයට පින්නතුනි අන්නේ ආකාරය යනකොට එයාට හිටිය අම්මා විතරයි. දැන් කල්පනා කර අම්මා මහලු වයසේ මොකද්ද? අම්මට දැන් අම්මව රැක බලා ගන්න ඕන. ඊට පස්සේ යන ගමන් ඒ නැවේ අරගෙන ගියා අම්මවත් රැක බලාගෙන බිස්නස් එක කරගන්න. යනකොට මොකද වුනේ? කොරේ පිටට මරේ. ඊට පස්සේ නැව කුණාටුවකට අහු වුණා. අහු වුණා අනිත් අය බඩු බාන්න බේරගෙන තමාගේ ජීවිතේ බේර ගන්න යනකොට බෝසතාණන් වහන්සේ හිටියේ අනේ මාව ඉපදපු අම්මව මේක තනි කරලා දාලා යන්න විදියක් නෑ. කරේ තියාගෙන කරෙන් අල්ල ගන්න කියලා පිනතුනි පරක් තෙරක් කොණක් මායිමක් නොපෙනෙන සාගරේ පීනන්න තීරණය නෑ. ඒත් අම්මව අත්තර දාලා යන්න හිතෙන් අම්මා කියන පුතේ යන්න මම වයසයිනේ. ඒත් කට වහගෙන එහෙමම පිනනවා. අර දියරේ බලයට පිනතුනේ ශරීරයේ තියලා කොහොම හරි ගොඩ බිමකට ගොඩ වෙනකොට බෝසතාණන් වහන්සේට පීන ගන්න තරම් නැගිටින්නවත් කායික ශක්තියක් නෑ. අම්මා කිව්වා පුතේ මම මේ සාගරයෙන් එතර කර ඔබ මෙන්න මේ සාගරයේ ගොඩ බිමින සියලුම සත්තුත් අරගෙන ඔබ දවසක බුදු වේවා කියලා කිව්වා. අන්න විවරණේ දුන්නා. අන්න ඒ අවස්ථාවේ බෝසතාණන් වහන්සේ අරමුණ හරහා හිතුණා අනේ මටත් බුදු වෙන්න ඇත්තම් කියලා. ඇත්තම්. ඉතින් ආයේ සිදුවීම උනේ කවද 20 අසංකේය කල්පලක්ෂයකට කලින්. ඊපස්සේ කුමාරයා මැරුණා. ඒ කුමාරයා මොකද වුනේ? මැරුණා. එතකොට ඒ 20 අසංකේය කල්පලක්ෂය මැරෙනවනේ. මැරුණාට පස්සේ බොඩි එකේ පොළොවටම පස් වුණා. ආසේ පිනෝදිනේ බුදවරු 512000ක් ඉදිරියේ 12000කට වැඩි 512000කට වැඩි බුදුවරු සංඛ්‍යාවක් 10 අසංකේයයක් තිස්සේ හමුණා. එකට 1.140ක් දාපු ඒවා කල්ප වලින් 16ක්. 10 අසංකේය කල්පලක්ෂයක් තුළ බුදුවරු 512000කට වඩා මුණ ගැහුණා. ඒ මුණ ගැහිීමේදී අර බුදුරජාණන් වහන්සේලා බුදු වෙනව බව දැක්කට පස්සේ හිතනවා අනේ මටත් මේ වගේ බුදු වෙන්න ඇත්තම් කියලා හිතේ. ඒක මනෝ ප්‍රනිදානය කියලා කියනවා. ආසේ පිනෝදනි තවත් බුදුවරු ගාවට ගිහිල්ලා වචනෙන් බුදු වෙන්න ඉල්ලුවා. හැබැයි ටිකට් එක දෙන්න විදියක් නැහැ. අවශ්‍ය සාධක සම්පූර්ණ වෙලා ඉතින් බුදුවරු නිහඬව හිටියා. එයාකාට වාක් ප්‍රනිදානය මනෝ ප්‍රනිදානය තුල බුදු බව ඉල්ලුවත් කිසි කෙනෙකුගේ විවරණ ලැබුණේ නැහැ. පිනෝද ඊට පස්සේ සාර අසංකේය කල්පලක්ෂයකට කලින් ඒ කියන්නේ 4 ගුණ කිරීම 1.140යි තව 10 5ක් එකතු කරාම පෘථිවි ගානකට කලින් පෘථිවි එක පහළ වුණා. දීපාංකර සම්මා සම්බුදුරජාණන් වහන්සේ. මොන බුදුරජාණන් වහන්සේකද? දීපාංකර බුදුරජාණන් වහන්සේ. අන්නේ දීපාංකර බුදුරජාණන් වහන්සේ පින්නතුනි නුවරට වඩින වෙලාවට ඒ නුවරට වඩිනවා ශ්‍රාවක සංඝයා 160000කට අධික සංඛ්‍යාවක් එක. ඒ නුවරම කහ පාටයිනේ. එකල මිනිස්සු පින්නතුනි වැස්ස නිසා මේ වැස්සේ මඩේ බුදුරජාණන් වහන්සේට වඩින දෙන්න බෑ කියලා වැලි ගෙනල්ලා ඒ ලී කුඩු ගෙනල්ලා පින්නතුනි මේ මඩ අයින් කරමින් ඒව ඇතිරුවා. සුමේද කියන තාපස නමින් තමයි අපේ බෝසතාණන් වහන්සේ ඉපදිලා හිටියේ. සුමේද තාපස තව විශාල කොටසක් තනියෙන් බාරගත්ත පිළිසකර කරන. මඩ අස්කල වැලි ගහලා එනකොට දීපාංකර බුදුරජාණන් වහන්සේ ශාවක සංගරුවනත් එක්ක එනුවරට වඩිනවා. වඩින තුරුම මඩ අතින් අයින් කරා. අයින් කරනකොට දීපාංකර බුදුරජාණන් වහන්සේ ලං වෙනකොට මඩ අයින් කරගන්න කාලයක් නැහැ. ගෝප කුමෝබි නීල සුනෙත්තෝ ගව පැටියෙක් වගේ නිල් පාට දැස් දින දීපාංකර බුදුරජාණන් වහන්සේ වදිනවා. චක්ක වරංකිත රත්න සුපාදෝ රෝස පාට සමතල යටිපතුල් තියෙන දීපාංකර බුදුරජාණන් වහන්සේ වඩිනවා.
තරු පිරිවරාගෙන හඳ තියෙන වගේ පින්නතුනි මහා සංඝරත්නය 1,60,000ක් ඈතට විහිදලා තියෙනවා. ඊවස් මේ සුමේද තාපසය කල්පනා කරා ළඟටම දීපාංකර බුදුරජාණන් වහන්සේ ශ්‍රී පාදේ ඇවිල්ලා. දැන් කරගන්න දෙයක් නෑ. ඔබ වහන්සේ මේ තරම් විශාල ප්‍රමාණයකට ධර්මයේ දීලා මේ ඊතර කරගෙන යනවා. මමත් යම් දවසක මේ ආකාරයෙන්ම ඔබ වහන්සේ වගේම බුදුරජාණන් වහන්සේ වගේම ඊතර කරගෙනවා. ඒ ඊතර කරනවා නම් ඔබ වහන්සේ ශ්‍රී පතුල මගේ පිටේ තියලා මෙතනින් ඊතර වෙන්න මම මඩේ යන්න දෙන්නේ නැහැ කියලා. ඒ මඩේ පින්නතුනි දිගා වුණා. ඊට දීපාංකර බුදුරජාණන් වහන්සේ සිත් පරම්පරාවෙන් බෝසතාණන් වහන්සේ සුමේද තාපසයේ සිත් පරම්පරාව දැක්කා. දකින්නකොට මොකද්ද චේතනාව? බුදු වෙන්න චේතනාව. මොන චේතනාවද පහළ වෙන්නේ? අන්න මේ වෙලාවේ මේ සුමේද තාපසය මේ කාමභෝගී ජීවිතයක් ගත කරන කෙනෙක් මේ මොන කෙනෙක්ද? පංච අභිඥා තියෙනවා. දෙවියොත් එක කතා කරනවා, දිව්‍ය ලෝක වලට යනවා, එර්දි තියෙනවා. මේ වගේ ඥාන අභිඥා උපදවපු කෙනෙක්. සතරපද ගාතාවක් එතෙන්දි දේශනා කරා මෙතනම අරහත්ත්වයටපත් වෙන පින තියෙනවා. පිනක් තියෙනවා. සතරපද ගාතාවක විදර්ශනාව විතරයි කුළු ගන්නන්න ඕන හිතේ. ඒක ඒ පින තියෙනවා. නමුත් මෙයාගේ කල්පනාව අරහත්ත්වේ නෙවෙයි මොකද්ද? බුද්ධත්වය. ඊට පස්සේ හේතු සම්පූර්ණ සාධකයි දීපාංකර බුදුරජාණන් වහන්සේ විඥාන පරම්පරාව අරමුණු කර අනාගතයට අරමුණු කරනකොට පින්නතුනි සාර අසංකේ කල්පලක්ෂයට පස්සේ මේ අපි පය ගහලා ඉන්න පෘථුවිය දැක්කා. මෙන්න මේ පෘථුවියේ උපදින ඉන්නවා කවුද? මහා මායා කියලා කෙනෙක් කාන්තාවක් උපදිනවා. සුද්ධෝදන කියන රජ කෙනෙක්ට දාව සිද්ධාර්ථ නමින් උපදින්නේ ඔබයි. උපදිලා ඔබ අවුරුදු 29 ගිහිගේ අත්තරලා අවුරුදු 35 දේනුවර ගෞතම නමින් සම්මා සම්බුදු වෙන තුන් ලෝට අගරජ වෙන්නේ ඔබයි කියලා නියත විවරණ දුන්නා. උදාහරණ ලෞතර බුදුරජාණන් වහන්සේ නමක් යම් රාත්‍රියක සම්මා සම්බුද්ධත්වයේ ලබනවාද යම් රාත්‍රියක අනුපාදිශේෂ පරිනිර්වාණ ධාතුවෙන් පිරිනුවම් පානවාද ඒ අතර කාලයේ යමක් ප්‍රකාශ කරනවාද යමක් මතු කරනවද අන්න ඒක දේවේනවා දෙවියෙක්ට වෙනස් කරන්නත් බෑ. බ්‍රහ්මණයනවා බ්‍රහ්මයට වෙනස් කරන්නත් බෑ. මාරේනවා මාරයෙක්ට වෙනස් කරන්නත් සමන බ්‍රාහ්මණේනවා සමන බ්‍රාහ්මණයටවත් ඒ කියපු දේ වැරදි කියලා අභියෝග හේතු සහිතව අභියෝග කරන්න බෑ. ඒක නැති කරන්න බෑ. අන්න පින්නොදි බුදුරජාණන් වහන්සේ විවරණ ලැබුණා සද්දලා ශ්‍රී පාදය සුමේද තාපසගේ පිටේ තියලා ඉතර වුණා. ඒක පින්නොදි අන්න එතෙන්දි එතකොට පින්නොදි මහා විශාල පුරුෂ ධෛර්යයෙන් පුරුෂ වීරයකින් මොකද වෙන්නේ? අන්න ওই සාරාංශකේ කල්ප ලක්ෂය තුල පින්නොදි මස් දන් දීපු ප්‍රමාණය මේ මහ පොළොවට වඩා වැඩි. මස් දන් දීපු ප්‍රමාණය ලේ දන් දීපු ප්‍රමාණය සතර මහා සාගරයේ ජලයට වඩා වැඩි. මස් විදගෙන නහර විදගෙන ඇට විදගෙන ඇට මිදුළු අස්සටම පින්නතුනි වේදනා දෙද්දි මෛත්‍රියෙන් කරුණාවෙන් ඉවසපු ප්‍රමාණය එක ජීවිත ලක්ෂයක් කෝටියක් සාර අසංකේ කල්ප ලක්ෂයක් වෙන විශාල ප්‍රමාණයක් පින්නතුනි. සුති විශාල ප්‍රමාණයක්. ඒතකොට පින්නතුනි ඔච්චර පාරමී ධර්ම. ඒතකොට සුමේද තාපසයා දීපාංකර බුදුරජාණන් වහන්සේ පෘථිවියේදී ඒ ශරීරයේ පොළොවට පස් වුණාද නැද්ද? පස් වුණා. ඊට මෞසද කුමාරයා ඉන්නේ ජාතකයේම උම්මග්ග ජාතකේ. එයා ජාතක 526ක් නෙවෙයි තියෙන මේ සාර අසංකේ කල්පලක්ෂයට පොළොවට වඩා ජාතක කතා තියෙනවා. මේ පොළොවේ වැලි කැට වලට වඩා 526 මතු කරලා පෙන්නුවේ. පිනෝද ඒ හැම මනුස්ස ජීවිතේම බෝසතාණන් වහන්සේ ශරීරයක් ලැබුණද නැද්ද? හියුමන් බොඩි එකක් ලැබුණා. නමුත් ඒ හැම බොඩි එකක්ම නැති වුණාද? දිරලපත් වුණාද නැද්ද? දි รา පත් වුණා. එහෙනම් අර පින්නතුනි මාතුපෝසක ජාතකයේ ඉඳලා මේ 20 අසංකේයක් කල්පලක්ෂයක් දක්වා ශරීර කූඩු මේ පොළොවේ වැලි කැට වලට වඩා පරිහරණය කරා. ඒක එකම ශරීරයක්වත් සිද්ධාර්ථ කුමාරය වෙනකොට අරගෙන ආවේ ඔක්කොම අරගෙන. නමුත් පින්නතුනි නමුත් පුදුමයි කියලා කියන්නේ මේ චිත්තක්ෂණ එකක් ආවුස තියෙන හිත් පරම්පරාව කිසිම භවයකදී නැති උනේ නැහැ. හිතේ ආවුස චිත්තක්ෂණ එකයි. නමුත් කය නැති වුණා කියලා හිත ඉපදුන්නේ නැතුව තිබුණේ නැහැ. අපි බලමු සංකේ කල්පලක්ෂයක් පෙළුම්පුල ධර්මයේ දේශනා කර බුදුරජාණන් වහන්සේ අංක 1. ඊට පස්සේ පින්නතුනි රහතන් වහන්සේලා ජීවිත පරිත්‍යාගයේ මේ ධර්මයේ රැකගෙන ආවා. වැටකේ ඉස්ම බිවි තාඩන පීඩනකට ලක් වෙවි පිනොතින් නමුත් තමන්ගේ ජීවිතය අවසන් කරලා ධර්මයේ ඉදිරි පරම්පරාවට දායාද කළා දුන්නා. මේ ධර්මයේ රැකුනේ සෑම මිනිස්සෙක්ම සෑම රජ කෙනෙක්ම නිසා නෙවෙයි. දන් දීපු එතනින් ගියාම ශාසනය ගැන හැඟීමක් තිබෙච්ච මිනිස්සු කිසිම ජාතිවාදයෙන් ආගම්වාදයෙන් කුලවාදයෙන් නොබලපු රජවරු නිසා. ඒ රජවරු තමයි මේක මේ තරම් දුරට රැකගෙන ආවේ. පෙදාන වෙන දුටුගැමුණු රජතුමා නැත්තම් ධර්මාශෝක රජතුමා. එයයි නිසායි පිනොත ඒ අයගේ දායාදයේ අප්‍රමාණ කැපකිරීමේ මහන්සියෙන් තමයි අපිට මේක උරුම උනේ. මේ ධර්මයේ තුලින් තියෙන මෛත්‍රිය, කරුණාව, දයානුකම්පාව දියුණු වෙන දෙයක් තමයි මේ ධර්මය. නමුත් අපි දන්නවා ඉංග්‍රීසි මේ රට ආක්‍රමණය කරද්දී විවිධ යුගවලදී පින්නතුනි විවිධාකාරයේ මේ ධර්මයේ රැක ගන්න ජීවිත පරිත්‍යාග කරා